tips එකේ YouTube channel එකට අදත් ඔයාලා ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මම හිතනවා ඔයාලා මේ විදිහට දකින්න ඇති අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ මොකද්ද කියලා. ඉතින් මේ විදිහට අපේ ෆෝන් එකට fake call එකක් ගෙන්න ගන්න පුළුවන්. ඒක ගෙන්නගෙන අපේ යාළුවන්ට සුපිරි බයිට් එකක් දෙන්න පුළුවන්. මම මේක ටෙස්ට් කරලා බලුවා. වගේ යාළුවන්ට ඇත්තටම සුපිරිටම බයිට් වුණා උන් ටික පට්ට මාතලයක් ගන්න පුළුවන්. ඔයාලා මේ වැඩේ අනිවාර්යෙන් කරලා බලන්න. ඉතින් මේ ඇප් එක තියෙනවා Google Play Store වල. මම හිතන්නේ Play Store වල විතරයි තියෙන්නේ. ඉතින් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ගන්න ඕන ලින්ක් එක මම අනිවාර්යෙන් description එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් ගිහලා මේ ඇප් එක ලේසියෙන්ම Play Store හරහා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ ඇප් එක ඕපන් කරනවා. ඉතින් පළවෙනි වතාවට ඕපන් කරනකොට මෙහෙම තමයි එන්නේ. ඔය විදිහට මුලින්ම මෙතන ටච් කරන්න එනවා. එතකොට ඔයාලා මෙතන ටච් කරන්න ඕනි. ඊට පස්සේ අපේ ෆෝන් එකට කෝල් එකක් එනවා. ඊට පස්සේ කෝල් එක කියන්නේ මේ ඇප් එකෙන් දෙන කෝල් එක. ඉතින් ඔයාලා මෙතනින් මේක කට් කරන්න ඕනි. හරි එහෙම කට් කළාට පස්සේ මේ විදිහට good job මේ කියලා මෙන්න මේකක් එනවා. ඊට පස්සේ මෙතන continue කියන එක දෙන්න. continue කියන එක දුන්නාට පස්සේ අපිට මෙතන බලා ගන්න හම්බ වෙනවා මෙතන කෝල් කියලා එකක්. ආල් බලන්න පුළුවන් මේ තියෙන්නේ. මෙතන කෝල් තියෙනවා, මෙතන කෝල් නව තියෙනවා, මෙතන ෂෙඩියුල් තියෙනවා. මේ හැම එකක් ගැනම අපි කතා කරනවා වීඩියෝ එක අන්තිම වෙනකම් අනිවාර්යෙන් බලන්න. ඉතින් මම මේ කෝල් කියන එක මුලින්ම තියෙන ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට මෙතනට කැමති නමක් දෙන්න පුළුවන්. අපි මෙහෙම දෙමු. ඊට පස්සේ මෙතන නම්බර් එක කැමති විදිහට එඩිට් කරගන්න පුළුවන්. ඉලක්කම් ටිකක් ගහලා දාමු. මේ විදිහට දාලා අපිට මෙතන කැමති නම් ෆොටෝ එකක් දෙන්න පුළුවන්. ඉතින් මම දැන් ෆොටෝ එකක් දෙන්නේ නැහැ. මම ඊළඟ හින්දාට done කියන එක ක්ලික් කරනවා එකපාරක්. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන call now කියන එක එකපාරක් press කරන්න. ඊට පස්සේ අපිට මේ විදිහට chunks bro කියලා කෙනකින් call එකක් එනවා බලා ගන්න පුළුවන්. මම දැන් මේක කට් කරනවා. ඊට පස්සේ මම මේ කියා දෙන්නේ කොහොමද මේකේ character කියන එක පාවිච්චි කරන්න කියලා. ඉතින් මම ඒක උඩ එකපාරක් ක්ලික් කරනවා. මේක අපිට මේක එක ටෙම්ප්ලේට් වගේ ඒවා තියෙනවා. ඉතින් මෙතන තියෙනවා මුලින්ම police, pizza, girlfriend, mom, boyfriend කියලා. ඉතින් මම මේ girlfriend කියන එක තමයි ටෙස්ට් කළේ මගේ යාළුවන්ට නම්. ඒක දාලා අපිට මෙතන call now කියන එක දෙන්න පුළුවන්. අපිට ඕන නම් ඒක දෙන්න නැතුව මෙතන කෙලින්ම call කියන එකට යන්න පුළුවන්. මේ character එක දීලා call කියන එක ගියාට පස්සේ අපිට මෙතන picture එකයි මෙතන නමක් ඇල්ලලා තියෙනවා. මෙතන number එකක් ඇල්ලලා තියෙනවා. අපිට මේ number එක ඕන නම් වෙනස් කරන්න පුළුවන්. ලංකාවේ number එකක් විදිහට මොකක් හරි number එකක් දීලා දැන් done කියන එක දෙන්න. හරි ඊට පස්සේ මෙතන call now කියන එක එකපාර press කරුවාම අපිට මේකේ call එකක් එනවා බලා ගන්න පුළුවන්. මම දැන් මේක කට් කරනවා. මම ඔයාලා වීඩියෝ එකේ දකින්න ඇති මම මේකට time එකක් දුන්නා. ඉතින් ඒ time එක දුන්නේ මෙන්න මේ schedule කියන එකෙන්. මේ schedule කියන එකට ගිහිල්ලා අපිට තප්පර 10ක්, තප්පර 30ක්, විනාඩියක් ඔහොම දෙන්න පුළුවන්. මෙහෙම දීලා අපි ෆෝන් එක සාමාන්‍ය විදිහට ඕෆ් කරපුවාම ස්ක්‍රීන් එක ඕෆ් කරපුවාම ඒ ටයිම් එක ගියාන් පස්සේ අපිට ඔටෝමැටික් කෝල් එකක් එනවා. ඒක නිකන් ඇත්තටම එනවා වගේ කෝල් එක. ඉතින් ඒ විදිහට තමයි යාළුවන්ට ටෙස්ට් කළේ. මේ ඒ විදිහට අපිට පුළුවන් ඇත්තටම කෝල් එකක් එනවා වගේ මේක හදාගන්න. ඉතින් මෙතන ringing tone කියන එකෙන් අපිට පුළුවන් කැමති ringing tone එකක් දාන්න. මෙතන select ringing tone කියන එක ගියාන් හරි ඊට පස්සේ අපිට ringing tone එක select කරගන්න දෙනවා. හරි ඊට පස්සේ මේ කෝලර් කියන එකෙන් අපිට මෙතන පික්චර් එක මෙතන ක්ලික් කරපුවාම මේ ෆොටෝ එක උඩ ක්ලික් කරපුවාම මේ ෆොටෝ එක අයින් කරන්න කියලා කියනවා. ඉතින් මෙතන අයින් කරන්න පුළුවන් මේ ෆොටෝ එක. එතකොට අර වගේ ෆොටෝ එකක් එන්නේ නැහැ. ඊට පස්සේ ඔන්න කෝල් නෝ කියන එක දෙන්නම්කෝ. එතකොට මේ පිටිපස්සෙන් මේ එකක් එන්නේ නැහැ. දැන් මම මේක ආන්සර් කරොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. සාමාන්‍ය normal විදිහටම අපේ කෝල් එක ආන්සර් වෙලා මෙතන ටයිම් එකක් යනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් සුපිරි මහතලයක් ගන්න පුළුවන් අනිවාර්යෙන් කරලා බලන්න. ඉතින් මම දැන් මේ කට් කරනවා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් මේ ඇප් එක පාවිච්චි කරන්න. ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? ඔයාලගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් ඉස්සරහටත් මේ වීඩියෝස් ගැන අපේ subscribe කරන්න. subscribe button එකට හැබැයි තියෙන bell icon මේකත් click කරොත් තමයි මම දාන අලුත්ම වීඩියෝ වල notification එකකින් ගන්න හම්බෙන්නේ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.